දැන් මොකද්ද කරේ? පත්තරයක් අරගෙන පිටරට ප්ලෑන් කරුවා අපිට කිව්වා. මට ඉතින් බිලියන 18ක් නේ හැඳුනුනේ තියෙන්නේ. ඉතින් මං කිව්වා මේ බැංකුවේ තියෙන බැංකුව හොයාගෙන එන්න, කවුරු නම්බරේ හොයාගෙන එන්න. මම මේක අස්සම් කරලා දෙන්නම් ඕන නම්. හැබැයි මම අදත් කියනවා. එදා මං කිව්වා මේක හොයාගෙන ආවොත් පීයක් අරගෙන මගේ අතිව මම බෙල්ල කපා ගන්නම් කියලා. ඒක මට එච්චර අමාරු දෙයක් නෙවෙයි කියලා. හැබැයි මෙයාලට තාම හොයනවා මෙයා.